සුබ උදෑසනක් වේවා සියලු දෙනාටම. චෙනු ව්ලොග් අද මගේ ඔෆ් ඩේ එකක්. ඉතින් අපි ආවා අපේ ගෙදර කස්ටියත් එක්ක පොඩ්ඩක් සෙල්ලම් කරන්න කියලා. මොකද මෙයාලගේ ස්කූල් වර්ක්ස් ඉවර කරලා දැන් ඉතින් පොඩ්ඩක් මමත් ඉන්න දවසේ ගෙදරට ඇවිල්ලා මේ අපේ ලොකු දුව. එතකොට අර ඉන්නේ අපේ ගෙදර හැමතිස්සෙම එක තැනක ඉන්න බැරි එක්කෙනා. මේ ඉන්නේ ෆුට්බෝල් පිට්සුව තියෙන අපේ පුතා. ඉතින් මේ එයාලා හරි සතුටින් සෙල්ලම් කරනවා අද ස්පිනි හිල් පාක් එකක් මේක. ඉතින් මේ පාක් එකේ ගොඩක් කට්ටිය ඇවිල්ලා සෙල්ලම් කරනවට පේනවා ඇති තැන් තැන් වල හැම තැනම වගේ ප්‍රැක්ටිසස් තියෙනවා. සමහරුන්ගේ අර වර්ක්ෂොප් වගේ කැම්ප්ස් තියෙනවා. එතකොට ළමයි නෝමලි ඇවිල්ලා සෙල්ලම් කරනවා. ඉතින් හරි ලස්සන තැනක්. ඉතින් එහා පැත්තෙන් අපිට පේනවා ගෙවල් UK ගෙවල් සෙට් එක. ඒ මොඩල් එක හැම තැනම එක වගේ. හලෝ මේ බබා. ඔයා මොනවද කරන්නේ? Picking the flowers up. ඕ හොඳයි හොඳයි කරගෙන යන්න. හලෝ පුතා මොනවද කරන්නේ? Good. ඉතින් එයාලා ටිකක් රිලැක්ස් වෙන්න කියලා මම එක්කගෙන ආවා. සෙල්ලම් කරන එක කෙසේ වෙතත් එක්කෙනෙක් මල් පැල මල් තියෙන තැන් චූටි හොය හොය ඇවිදිනවා. මේ අක්කත් සෙල්ලම් කරනවා. අම්මා අද වැඩ. ඒ නිසා අද අම්මට එන්න බැරි වුණා. අපි කට්ටිය ආවා. ඉතින් මෙයාලට පොඩි සතුටක් ලබා දෙන පොඩි ළමයිට ගෙදරම ඉන්න බෑ. ඒ නිසා තමයි අපි ආවේ. මෙතන හරි ලස්සනයි. ඉතින් මේ ක්ලිප් එකත් මම අප්ලෝඩ් කරන්න මගේ ෂෙලෝ ව්ලොග් වීඩියෝ සංග්‍රහයට. එහෙනම් පස්සේ නැවත හමු වෙනකන් අපි වෙනත් වීඩියෝ එකකින් හමු වෙනතුරු සියලු දෙනාටම සුබ දවසක්. Hello Chenu. Say hi to all. Chetuki. Are you all right? Say hi. Bye. All right. එහෙනම්.